ගැමා වැදුනම මොකෝ වෙන්නේ? වඳ වෙනවා. වඳ වෙනවා. හොඳ වෙන්නේ. ඈ ඒ හින්දා මේ විකිරණශීලී මුල් ද්‍රව්‍ය සාහක්වේ දාන ගෙදර ගෙනල්ලා. ඉවරයි ඈ. ඊට වඩා හොඳයි ඊට පස්සේ වැඩක්ම නැහැ ඉතින් තේරුම්න්නේ නැහැ. යාළු වෙලා බලනකොට ඌ කඩුවෙල වසන්ත. යාළුලා බලනකොට ඌ වම්බොට්ටා. සෝත්තිය පාලි වගේ එහෙම එකෙක්. ඉතින් ඊට පස්සේ ගැලවෙන්න බෑ. බැටරිය තව තියනවද කියලා බලන්න හරි මෙහෙම බැලුවත් හරි. සල්ෆියුරි බින්දුවක් නැද්ද? තියෙන බින්දුව වටනොත් හරි. සමහර උන් කරන වැඩ අපි නම් කරන්නේ නේද? අපි නිකන් ඔය බලු වැඩක් කරොත් මිසක් කෙල්ල සම්බන්ධයට බෑ කියනවා කෙල ගහලා සූරලා යනවා. එතකොට ඕනනම් එතන හිතියගේ ඕ ප්‍රෝටීන දුස්වභාවයකන ඕ බය නෑ. ප්‍රාථමික විහය වෙනස් වෙන්නේ නෑ. ඔයා අයියේ මට මොනවා ගැහුවත් ප්‍රාථමික විහය තියෙනවා. ඇසිඩ් ගහන හැම එකම ආවේ ආදරේ කියාගෙන තමයි. උනුත් ඒ දෙබස්ම තමයි කිව්වේ. අවසන් හුස්ම දක්වා ආදරේ කිව්වා. බලන්න අහලා නැද්ද කියලා? මගේ මරණය දක්වා මැරිලා පැයක් ආදරේ කිව්වා. ඉතාලි මලමිනිය. දැන් ඔය සමහර මේ ඔයාලට ඉගෙනුවේ නැද්ද කෙමිස්ට්‍රි වලට විකිරණශීලී මූලද්‍රව්‍යයකින් ඇල්ෆා බීටා අනිත් එක මොකද්ද? ගැමා. ඔකෙන් වැඩිපුරම හානි වෙන්නේ මොකද්ද? ගැමා වැදුනම මොකෝ වෙන්නේ? වඳ වෙනවා. හොඳ වෙන්නේ. ඈ ඒ හින්දා මේ විකිරණශීලී මුල්ද්‍රව්‍ය සාහක්වේ දාන ගෙදර ගෙනල්ලා. ඉවරයි ඈ. ඊට වඩා හොඳයි ඊට පස්සේ වැඩක්ම නැහැ ඉතින් තේරුම්න්නේ නැහැ. හිත අතහැරලා දාගන්න. හරි. හිතෙන් අතාරින්න. ඇල්ලුවත් ඇති. ඒ නිසා දැන් ඔය එක්ස්රේ ගන්න තැන් වල එහෙම ගිහිල්ලා තියෙනවද එක්ස්රේ ගන්න තැන් වලට? ලොකු ඊයම් කුට්ටි පුරවපු ඇඳුමක් දෙනවා අඳින්න. එක්ස්රේ කියලා එන්නේ විකිරණයක් නේ. එතනක් තියෙන විකිරණශීලී මූලද්‍රව්‍ය. ඔය ගැමා කිරණ එහෙම යම් ප්‍රමාණයකට යම් සාන්ද්‍රණ වලින් එන්න පුළුවන්. එහෙනම් අහිතකර කිරණ වදින එක්ස්රේ එක කෙලින්ම අනිතක වදින්නේ ඌටමනේ. එතකොට වැරදීමකින් ගැමා ටික ගිය ගමන් මොකටද ඉතින් බේත් ගන්නෙ? මොකටද මේ උත්සාහය? එනවන්න තේරුම් ගන්න ඒ වගේ දේවල් වලින් ප්‍රෝටීන අස්වාභාවිකරණය වෙලා යනවා. සාන්ද්‍ර අම්ලයක් විද්‍යාගාරයේ තියෙන ප්‍රබල අම්ල මොනවද? ඔය ඉතින් ඔන්න ටිපිකල් O level theory. සාන්ද්‍ර සල්ෆියුරික්, හයිඩ්‍රොක්ලෝරික්, නයිට්‍රික්. මොනවද තුන හයියෙන් කියන්නේ? සල්ෆියුරික්, හයිඩ්‍රොක්ලෝරික්. ඔච්චරද නැත්නම් තව තියෙනවද? අපෝ තව තියෙනවා. O level අපිට ඔය තුන තමයි අපේ ධන නිදානය. ඔය සල්ෆියුරික් වගේ එකක් මූණට දමලා ගැහුවොත් ඉවරයි. ඔය බැටරි ඇසිඩ් කියලා පාවිච්චි කරන්නේ මොනවද? සල්ෆියුරික්. සාන්ද්‍ර සල්ෆියුරික් තියෙන්නේ. බැටරිය තව තියෙනවද කියලා බලන්න හරි මෙහෙම බැලුවත් හරි. සල්ෆියුරික් බින්දුවක් නැද්ද? තියෙන බින්දුව වටනොත් හරි. ආයි ඉවරයි ආ. දැන් ඔය ගෑනු ළමයි මෝඩ බූරුවොත් එක යාළුවනේ සමහර උන් පිරිමි කාලවල් භාගවල් පිරිමි කාල භාග යාළු වෙනා උන්ට කසාද බඳින්න බෑ කිව්වහම එක්කෝ ඔයත් එක්ක මට දැන් ඉන්න බෑ කියලා සම්බන්ධය නවත්තන්න හදපුවම කුපිත වෙනවා. කුපිත වෙලා මූ දැන් එක එක තර්ජන කරනවා මේ ඔයාගේ මෙහෙම කරනවා ඔයාගේ ෆොටෝ දානවා මේව දානවා අරව දානවා ඔයා දන්නේ අම්මා මට තියෙන බලය පවර්ස් මම මෙහෙම එකෙක් කෙල්ල කියන දේ අහන්නෙම නැති දැන මූ ගෙදර තියෙන බයිසිකලේ බැටරිය ගලවලා බැටරි ඇසිඩ් එක ජෑම් බෝතලයකට දාගෙන ජෑම් බෝතලේ එක එනවා. ඇවිල්ලා ඔය කොහරි හන්දියක ඉන්න ඔය හනස්ස වගේ. කිසිම පෞරුෂයක් නැති නිකන් මේ ගොබ්බ චනිත. ඊට පස්සේ කෙල්ලෙන් අහනවා මොකද තත්ත්වේ? බෑ අයියේ මං ඔයාලට කිව්වනේ මේ මොකද ගෙදර ඉන්න තකමැති දැන් මේ එහෙමද? අන්තිම අවස්ථාව මොකද කියන්නේ? බෑ අයියේ බෑ අන්තිමට එච්චර තමයි මට කියන්න තියෙන කිව්ව ගමන්
ජෑම් බෝතලේ ගත්ත මුඩි ඇරියා. මේ මස් දියවි ඉතින් ඇයි දිය වෙන්නේ? දැන් කියන්න බෑ. මේ පේශි සම්බන්ධකපට මේ වගේ බහුතරයේ තියෙන්නේ මොනවද සංඝටකයේ විදියට? ප්‍රෝටීනනේ. ඒතර මේ ඉතින් එතකොට ඕනනම් එතන හිතියගේ ඕ ප්‍රෝටීන දුස්වභාවීකරණය. ඕ බය නෑ. ප්‍රාථමික විහේ වෙනස් වෙන්නේ නෑ. ඔයා අයියේ මට මොනවා ගැහුවත් ප්‍රාථමික විහේ තියෙනවා. මේ නාසය හැදෙන්නේ කාටිලේජ වලින්. කාටිලේජ වලක් තියෙනවා කියේ මොනවද? කොන්ඩ්‍රොයිටින් සල්ෆේට්. දිය වෙලා යනවා මෙතන කුහරයක් මතුවෙන්නේ. ආයේ බද්ධ කරන්නවත් බද්ධ කරන්නේ තව එකක නහයන් දෙකක් නැහැනේ. තියෙන එකේ කකපලනේ දාන්නේ. ඌ කැමති වෙයි ඒකට. එහෙම වුණත් ඒක දෙකක් වෙනවනේ. වෙනම මූණක් වෙනම නහයක් නෑ. මූණ ජපන් කඳ ජර්මන් වගේ. ඒ වගේම ඉතින් අමාරුයි. ටිකක් අමාරුයි. එහෙනම් තේරුම් ගන්න නේ. ඔය වහපටෝ එක්ක සෙට් වෙන්න කලින්. ඔය ඇසිඩ් ගහන හැම එකම ආවේ ආදරේ කියාගෙන තමයි. උනුත් ඒ දෙබස්ම තමයි කිව්වේ. අවසන් හුස්ම දක්වා ආදරේ කිව්වා. බලන්න අහලා නැද්ද කියේ? මගේ මරණය දක්වා මැරිලා පැයක් ආදරේ කිව්වා. විතාංකුවේ මලමිනිය. ඒ ඔය හැමෝම කියන කතා ටික කියාගෙන තමයි ඌත් ඇවිල්ලා ඔය ගහලා යන්නේ. නැතුව මේ යාළුවෙන් අහන එක මුලින්ම ඇවිල්ලා කියනවාද මං කවදා හරි වට ඇසිඩ් ගහනවා. එතකන් ආදරේ කියනවා. අරගෙන මේකට දාන්න ඕන තනුක HCl. ඇයි තනුක කියන්නේ? ඇයි සාන්ද්‍ර කියන්නේ? තනුක කියන්නේ ජලයේ ගතිය වැඩි. සාන්ද්‍ර කියන්නේ ජල ගතිය. ඔයාලා දැකලා තියෙනවද සාන්ද්‍ර HCl? මුඩිය ඇරපුවාම දුන් දානවා. ආයේ මේ හම් පිච්චිලා යනවේ. ඒ දුමට එහෙම මේ අල්ලන්නේ මේ මොකක්ද කියලා බලන්න. කෙලින්ම පිච්චිලා යනවා. සාන්ද්‍ර HCl. සාන්ද්‍ර සල්ෆියුරිකුත් එහෙමයි. දැන් කොල්ලෝ යාළු වෙලා ඉඳලා ඇතාරපුවාම ගහලා යන්නේ මූණට. සමහරවල් කරනවා. සමහරවල් ඒ වැඩේ කරනවා. දැන් ගැලපෙන්නේ නැතිවනේ කරන්නේ. යාළු වෙලා බලනකොට ඌ කඩුවෙල වසන්ත. ඉතින් ඇයි මේ කොහේ හරි ලයිට් කරනවා පාමුලේ ඉඳලා යාළුුනේ. එක්කෝ සයිලන්සර් එක ගලවන හයියෙන් යන එක තමයි සෙට් වෙන්නේ. ආර ජපන් කාර්යය සයිලන්සර් එක ගහලා ඉවරනවා. මේක මේ එක එකව ගලවන පදිනවා. ඉතින් වින්කල් කාර්යය වගේ මේ හැමතැනම අතන වින්කල් වල මිනිස්සු හොඳට යනවා බයිසිකල් වල. උන් බයිසිකලේ හදාගෙන එලවන්නේ පාරේ. අරෝ ගලවගෙන යනවා. ඉතින් එහෙම එකක අනේ අය වීල් කරනවා කියලා. යාළුලා බලනකොට ඌ වම්බොට්ටා සෝත්තිය පාලි වගේ එහෙම එකෙක්. ඉතින් ඊට පස්සේ ගැලවෙන්න බෑ. ඉතින් කියනවා අයියේ මේ සම්බන්ධේ පොඩ්ඩක් නවතුව අපේ තාත්තා අර කියලා පහුවදා එනවා අර ජෑම් බෝතලයකට දාගෙන. මහලනවා. පරාද ජීවිත. මොකද වෙන්නේ ළමයි? මේ හම් සම්බන්ධක පටක මස් නහර සියල්ල දියවිවි වැටෙනවා පහළට ලේ කුට්ටි පිටින්. ඇසිඩ් එකක් මුණට ගහවගෙන ඉවරයි. සදාකාලික ආය නැවත ප්‍රතිස්ථාපනය කරන්න බෑ. ප්‍රෝටීන අස්වාභාවිකරණය වෙලා මේවා දිය වෙලා යනවා. මේ නහයේම දිය වුණා මෙතන කුහර දෙයක් ඉතුරු වෙන්නේ. මම දැකලා තියෙනවා ලස්සන කෙල්ලන්ට ඇසිඩ් ගහලා ඒ කෙල්ලන්ගේ විරූපෙච්ච මූණු. මම ගහලා නෙමෙයි. මේ වෙන එකේ ගහලා විරූපෙච්ච ඒවා දැකලා තියෙනවා. ඒ හින්දා කියන්නේ මෝඩ වැඩ කරන්න එපා කියලා. ඔන්න පිරිමි ළමයි ඈ. ඔන්න සමහර උන් කරන වැඩ. අපි නම් කරන්නේ නේද? අපි නිකන් ඔය බලු වැඩක් කරොත් මිසක් කෙල්ල සම්බන්ධයට බෑ කියනවා කෙල්ල ගහලා සූරලා යනවා. තනුගේ HCl දාලා පොඩ්ඩයි දාන්නේ. මෙන්නට වක් කරන්නේ. මාධ්‍ය ආම්ලික කරනවා විතරයි. කරලා නටන තේ ක්‍රත් කරනවා. කවුද? ලැබ් ඇසිස්ටන්ට්ද?
මේ ද්‍රාවණේ නටන ගන්න රත් කරන්න. හරි? නටන තෙක් රත් කරනවා. රත් වෙන තෙක් නටනවා නෙමෙයි මේක හරියට අල්ල ගන්න ඕනේ. නටන දුර රත් කරනවා.